ෆෝන් එනවා මනාලි. What a waste of time. ඇයි අම්මේ මට කසාද බඳින්න කියලා බල කරන්නේ? දැන් හරි නම් උඹ ළමයෙක් දෙන්නෙක් හදාගෙන අම්මලාට සලකන්න ඕනේ කාලේ. එහෙව් කාලේ මට දැන් උඹලව බලා ගන්න වෙලා තියෙන්නේ. දුවේ නැන්දේ අම්මා කිව්ව නැන්දලත් එක්ක පොඩ්ඩක් හරියම කතා කරන්න කියලා. කතා කරමු. කෙල්ලෙක් එක්ක කතා කරන්න දන්නව නම් තෝ ගෙදරට කනාරු වෙයි. කොන්ටෙන්ට් හදනවලු, ෆොටෝග්‍රැෆි කරනවලු, ගෙදරට නාකි වුණා. ඇයි අම්මේ මේ ලස්සන කෙල්ලෙක් ඉස්සරහා මට ඔහොම ලැජ්ජ කරන්නේ? ඉස්කෝලේ කාලේ සෙක්ෂන් එකේ ලස්සනම කෙල්ලෙක් සෙට් වෙලා ඉන්නේ. උඹට කෙල්ලෙක් ඉන්නව නේද ඉන්නව නේද කියලා ටොකු වෙන්න. ඉස්කෝලේ ගිහින් ඉවර වුණා. උඹට කෙල්ලෙක් නෑ නේද කියලා ටොකු වෙන්න. මොන මගුලක්ද මේ? අනේ පව් නැන්දේ. පව් නෑ දුවේ. ලංකාවේ කසාද කන වයස් වල ඉන්න උන් කසාද බඳින්නේ නෑ. උන්ට ඕනේ පවුලේ තනිකඩ නැන්දලා මාමලා වෙන්න. අම්මේ මං කියන්නේ දුවේ මෙව්වට රජය මැදිහත් වෙලා ජනසංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුවේ පනතක් ගෙනල්ලා කසාද නැති උන් කසාද බන්දලා නැති උන් දාන්න ඕනේ හිරේ. හරි අම්මේ හරි. මං මෙයාව බඳින්නම් බඳින්නම් බඳින්නම්. එහෙනම් මේ මාසේ 31යි නොවැම්බර් 1 2යි හොඳ නැකත් වැඩේ කරමු. අනේ අම්මේ මේ ඒ දවස් තුනෙන් එක්ක මගුල් නටන්න ලෑස්ති වෙන්න එපා. මම හොයා ගන්නවත් එන්නේ නෑ. මට වැදගත් වැඩක් තියෙනවා. ආ මොකද්ද? ඔය එක එක මගුල් වගේද කැමරාස් ඇන්ඩ් ඉක්විප්මන්ට්. ඉතින් කැමරාස් මිලදී ගන්න විතරක් නෙමෙයි, ඇවිදලා බලන්න, දැනුම රැස් කරගන්න, දවස පුරා කැමරාස් පිරුණු ලෝකෙක ගුලි වෙලා ඉන්න. Sony Alpha Festival 2025 එකට එන්න. ඕවට යන්නේ ෆොටෝග්‍රැෆර්ස්ලානේ. කැමරා වලට ආස වුණත් නැති වුණත් වෙනම එක්ස්පීරියන්ස් එකක් ගන්න කැමති හැමෝම මේකට යනවා. ඇතුල් වීම නොමිලේ ඔක්තෝබර් 31 නොවැම්බර් 1 2 BMICH එකේදී දැවැන්ත ඩිස්කවුන්ට් සහිතයි. ඔයාලත් එදාට යන්න. එහෙනම් පුතේ අපි වෙන දවසක් තීන්දුව කරමු. ඕන්න අම්මා මගුලක් හොයලා දුන්නා. ගෙදරින් වළඳන එක නම් හාමේ. ඒ මේවා නිකන් මීට කලින් බීලා නැති අරක්කු බ්‍රෑන්ඩ් එකක් ටෙස්ට් කරනවා වගේ. ඒ ඇයි? වදින වෙලාව දන්නේ නෑ. හැබැයි වදිනකොට වදිනවා කරටි කැඩෙන්න.